Hi guys, මගේ යාළුවෝ මට මැසේජ් කරන්න ගත්තා Facebook එකෙන්, WhatsApp එකෙන්, ජොබ්ස් තියෙනවද ඩුබායි වල, කොහොමද ජොබ් හොයාගන්නේ, කොහොමද ඩුබායි වලට එන්නේ කියලා. මං ඉතින් ඒගොල්ලන්ට ඒ අදාළ දැනුවත් කිරීම උපදෙස් ලබා දුන්නා. ඒ වගේම මඟ පෙන්නුවා කොහොමද ජොබ් කරන්නේ, ඒ වගේම ජොබ් එකක් හොයාගන්නේ කොහොමද, කොහොමද ඩුබායි වලට එන්නේ කියලා. ඉතින් ඒ අදාළ මඟ පෙන්වීම් ටික කරා. මං හිතනවා ඒගොල්ලෝ ඒ පිළිබඳව අවධානය යොමු කරලා ඒ අදාළ වැඩ කටයුතු කරගනී කියලා. හරි, ඔයගොල්ලොත් හිතනවා නම් ඔයගොල්ලන්ටත් ජොබ් එකක් ඕනේ, ජොබ් එකක් හොයාගන්න ඕනේ, ඩුබායි වලට එන්න ඕනේ කියලා හිතනවා නම්, මටත් මැසේජ් එකක් දාන්න. මං ඒ ඔයගොල්ලන්ට ඕන උපදෙස් ටික ලබා දෙන්නම්. හැබැයි ඔයගොල්ලෝ ජොබ් එකක් හොයන්න ඕනේ නැත්නම්, ඔයගොල්ලන්ට ඩුබායි වලට එන්න අවශ්‍යතාවයක් නැත්නම් ඒත් කමක් නෑ. මැසේජ් එකක් දාන්න. අපි කතා කරමු. ඔයගොල්ලන්ට බිස්නස් එකක් කරන්න ඕනේද? ඒත් කතා කරමු. හරි, මං හිතනවා ඔයගොල්ලෝ හැම දෙනාටම සුබ දවසක් කියලා. සුබ පතනවා. සුබ දවසක් වෙනවා.